හොඳයි මුලින්ම කියන්න ඕනේ දැන් මට පොඩි හෙම්බිරිස්සාවක් හැදිලා තියෙන ඉතින් ඒකින්ද වොයිස් එක අවුල් ඒ වගේම හොටු පෙරණේවා දැක්කොත් ඒවා අහක බලන්න හරි ඕකේ now පළවෙනියට අපිට ඕනේ chatGPT ඉතින් ඔයා chatGPT already sign up වෙලා නැත්නම් ඔයා යන්න openai.com මේ තියෙන ඒගොල්ලෝ වෙබ්සයිට් එක ඒකේ ඔයාට sign up කියලා මේ right hand side එකේ තියෙනවා ඒකෙන් ඔයාට බඩු sign up වෙන්න පුළුවන් හරි දැන් මට already account එකක් තියෙනවා මගේ again මම free account එකක් use කරන්නේ මේ ඔයා sign up වුණාට පස්සේ left hand side එකේ ඔයාට පුළුවන් chats open කරන්න ඊට පස්සේ ඔයාගේ chats ඔක්කොම display වෙන්නේ මේ right hand side එකේ මම නිකන් මෙතන මේ ඔයාට පෙන්නන new chat එකක් අරගෙන new chat කියලා left hand side එකේ ගියාම ඔයාට මෙතන පේනවා ඔයාට පුළුවන් මේ chat GPT එකත් එක්ක chat කරන්න basically අපිට මූව තමයි අපි use කරන්න අපේ therapist විදියට right දැන් මේක අපිට use කරන්න එක පාට බෑ ඉතින් අපි මූට අපේ ජීවිතයේ details ටික දෙන්න ඕනේ right මෙන්න මේවයි මේවා තමයි steps ඉතින් දැන් මගේ තියෙනවා පොඩි presentation එකක් chat GPT as your therapist හරි දැන් මේකට අවශ්‍ය කරන prompt එක තමයි මම මෙතන මේ දාලා තියෙන්නේ දැන් ඔයා AI agents ලා කලින් use කරලා නැත්නම් මේක මම කියන එක හරියටම තේරෙන්නේ නැහැ. දැන් AI agent කෙනෙක් use කරන්න ඔයා ඌට කියන්න ඕනේ හරියටම ඔයාට ඕනේ එක. දැන් මේක ChatGPT course එකක් නෙමෙයි හින්දා මම වැඩි ඒ ගැන deep යන්නේ නැහැ. ඉතින් ඔයාගේ prompt එක ඇවිල්ලා act as my personal clinical psychologist and therapist. I have written a brief life history of mine below. My name is කියලා ඔයාගේ නම මෙතන දාන්න insert your name here කියලා පොල් බුරු වගේ මේකම දාන්න එපා. හරි? Please ලංකාවේ එහෙමනේ කරන්නේ. Please analyze my life and provide practical recommendations to improve my life. මේක තමයි prompt එක. ඔයාලා මේක copy and paste කරන්න පුළුවන් but make sure to මේ කැල delete කරලා ඔයාගේ නම දාන්න. right? ඒක තමයි prompt එක. but මෙතනම කියලා තියෙනවා I have written a brief life history of mine below. Okay. Then මොකක්ද life history එක? life history එක ඔයා ලියන්න ඕනි, right? මේකට මම template එකක් ඔයාලට provide කරලා තිනවා. ඒ template එකේ ඇවිල්ලා life history template.pdf කියලා කියන එක. ඒක ඔයා import කරන්න ඔයාගේ Google Doc එකට Google Doc නෙමෙයි Google Drive එකට copy and paste කරන්න ඒකේ තියෙන information Google Drive එකට ඊට පස්සේ ඔයාට ඒක fill කරන්න පුළුවන් මෙතන. දැන් මේක මම කරා මේකට මට weeks 2-3ක් විතර ගියා. මොකද මම අවුරුදු දැන් ඉතින් 40ක් විතර මේ ජීවිතේ ගෙවලා තියෙන හින්දා මට ගොඩක් details මෙතන ලියන්න තියෙනවා. මෙතන දැන් couple of sections තියෙනවා. පළවෙනිට ඔයාගේ basic information. හරි. දැන් මේක මට right පොඩක් zoom in කරා පළවෙනි ඔයාගේ basic information name based in ඔයා ඉන්නේ කොහෙද කොළඹ ශ්‍රී ලංකාව whatever ඔයාගේ ගම born in ඔයා වෙන රටක නම් මෙල්බර්න් වගේ වෙන රටක නම් ඉන්නේ කැනඩා whatever එතකොට ඔයා ඉන්නේ දැන් කැනඩා but you were born in මොකක් හරි ඔයාගේ ගම රට basically right date of birth ඊට පස්සේ ඔයාගේ weight එකයි height එක ඕනේ මොකද ඔයා කොච්චර healthy ද කියලා ඒකෙන් කියන්න පුළුවන් ChatGPT right ඒ information ඔක්කොම වැදගත් ඊට පස්සේ ඔයාගේ personality type එක දැන් ඔයා දන්නවනම් මේක insert කරන්න if not මම මේක කලිනුත් කියලා තිනවා 16personalities.com කියලා website එකක් තියෙනවා මම මෙතන open කරලා තිනවා මේකේ ඔයාට මේ take the test කියන එක click කරලා ඔයාට ඒක test එක කරන්න පුළුවන් ඊට පස්සේ ඒක මෙතනට දාන එකත් important වෙන්න පුළුවන් not පුළුවන් I mean obviously it's important ඒ කියන්නේ ChatGPT more ඔයා පුළුවන් තරම් information දෙන තරමට තමයි ඌ දන්නේ ඔයා කවුද කියලා. ඒකයි අපි මේ ගොඩක් information මෙතන දෙන්න යන්නේ. ඊට පස්සේ ඔයාගේ medical history එක මේක important. ඔයාට injuries මොනවා හරි වෙලා තියෙනවද accidents මොනවා හරි ඔයාට පරණ වෙච්ච දේවල්. ඊට පස්සේ prescriptions මම හිතන්නේ මේක ස්පෙල් කරලා තියෙනවා වැරදි. anyway මේ ඒකේ ඔයා මොනවා හරි බෙහෙත් බොනවා නම් මොනවා හරි ඔයාගේ ලෙඩවලට you know මොනවා හරි heart conditions sugar whatever තියෙනවා නම්
ඇන්ටි ඩිප්‍රෙෂන් හරි ඒවට බෙහෙත් ගන්න නම් ඒවා ඔක්කොම මෙතන දාන්න. ඊට පස්සේ any other medical history anyway හරි මොන හරි වාට තියෙන වෙන හිස්ටරි ඔක්කොම මෙඩිකල් සම්බන්ධ සියල්ල මෙතන දාන්න. මොකද එතකොට දන්න ඔයාට මොන හරි වෙන ප්‍රශ්න ඔයාගේ ස්ට්‍රෙස් එක ඔයාගේ තියෙන ප්‍රොබ්ලම්ස් වලට එෆෙක්ට් වෙනවද කියලා ඌ දැනගන්න ඕනේ. ඊට පස්සේ මේක ඉම්පෝටන්ට් ඊළඟ සෙක්ෂන් එක current stress anxiety system නේ symptoms. ඒ කියන්නේ ඔයාට තියෙනවද දැනට තියෙනවා panic attacks තියෙනවද depression එකක හිටියද ඕ දැනට තියෙනවද ඊට පස්සේ ඔයා ස්ට්‍රෙස් වෙන විදිය ඒ කියන්නේ work එකේ ස්ට්‍රෙස් වෙනවද ගෙදර ස්ට්‍රෙස් වෙනවද relationship වල මොන තැන් වලද ඔයා ස්ට්‍රෙස් වෙන්නේ විශේෂයෙන්ම මේකේ මේ patterns ඒවා තමයි important pattern එකක් දැන් ඔයාට ඒක recognize කරන්න බැරි වෙන්න පුළුවන් නමුත් ඔයා මේක detail submit මෙයාට කිව්වොත් එයාට pattern එක recognize කරන්න පුළුවන් මොකද ඒක AI machine එකක් නිසා. ඉතින් මෙතන මම patterns කියලා තියෙන සමහරට ඔයාට recognize කරන්න පුළුවන් වෙච්ච patterns තිබ්බනම් ඒවත් එතන include කරන්න මොනවා හරි signs ඔයාට stress කියලා හිතන හැම දෙයක්ම මෙතන දාන්න. ඉතින් මේක මම මෙතන 4යි දාලා තින්නේ but this could be a whole page. දැන් මගේ එක මේක page එකක්. හරි. ඊට පස්සේ අපි එනවා current health and lifestyle section එකට මේකත් important මොකද දැන් ඔයා දැන් මේක basic ඔයාගේ problems ටික දැම්මොත් ChatGPT කියන්නේ generic දේවල් කරන්න. කියන්නේ meditate කරන්න, එළියට යන්න, exercise කරන්න. නමුත් ඔයා කරන ටික දැම්මට පස්සේ උට පුළුවන් දැන් එතකොට උට කියන්න බෑනේ මේ generic දේවල් එහෙම කිව්වොත් ඔයාට කියන්න පුළුවන් නෑ මම මේ ඔක්කොම කරනවා refer කරපන්. අපි මේ ඊළඟට එනවා current health and lifestyle section එකට refer කරපන් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේකෙන් තමයි අපි මේ section එක construct කරන්නේ. ඔයාගේ exercise routine එක කරන්න නැත්නම් හරි whatever ඒක honestly දාන්න ඕනේ මේ විස්තර otherwise උට කියන්න බෑ. hobbies මොනවද? එතකොට කොච්චර එළියේ ගත කරනවද nature එකේ right? caffeine consumption එක කොච්චර කෝපි බොනවද? තේ කීයක් දවසට බොනවද? තේ coffee whatever ඔයා කරනවා and then alcohol consumption කොච්චර බොනවද සතියකට කුඩු වෙන්න බොනවනේ නේ ඒකනේ අපේ default consumption rate එක social media consumption මේකත් ඉතින් කුඩු වෙන්න කරන දෙයක් but සමහරට ඔයා ඒක purposefully අඩු කරලා තියෙනවා නම් ඒ information very important. නමුත් anyway මොකක් හරි ඔයා තියෙන එක මේක දැන් මේ legend දෙයක් නෙමෙයි බය වෙන දෙයක් නෙමෙයි මොකද AI කියන්නේ ඔයා විතරයි මේක දකින්නේ. අනික ඌ මිනිහෙන් නෙමෙයිනේ ඌ අපිට බයින්නේ නැහැ. හරි? ඒකෙන් තමයි මේක බය නැතුව දාන්න පුළුවන්. ඒක තමයි මේ AI therapist විදිහට use කරන්නේ තවත් advantage එක. විදිහට මට හිතෙන විදිහට. and ඔයා meditate කරනවා නම් ඒ විස්තර meditation එකේ විදිය ඒ ඔක්කොම. and social activities කියව trip යන්නේ ඔය යාළුවෙක් එක්ක කොච්චර කතා කරනවද හැමදාම set වෙනවද මේ ඔක්කොම very important. and ඊළඟ section එක how I feel about myself and life. කියන්නේ ඔයා generally ජීවිතේට ඔයාගේ ජීවිතය ගැන ඔයා හිතන දේවල්. හිතන හැටි basically. ඔයා ජීවිතය ගැන ඔයාට මේ වෙලාව හිතෙන්නේ ඔයා happyද unhappyද ඔයාට නිකන් මොන හරි මිස් වෙලා වගේ හැඟීමක් තියෙනවද ඔයාට කම්මැලි හිතෙනවද ගොඩක් වෙලාවට ඔයාට බය හිතෙනවද ඔයාට දුක හිතෙනවද ඔයාගේ දැන් තියෙන challenges මොනවද සල්ලි ප්‍රශ්නද අම්මලා තාත්තලා ප්‍රශ්නද ඔයාට ඕන job එක කරගන්න බැරිද job එකේ හිර වෙලාද විභාග ප්‍රශ්න තියෙනවද ඒ වගේ දේවල් and what makes you happy and unhappy ඔයා happy කරන්නේ මොන දේවල් ඔයා තනියෙන් ඉඳිද්ද happyද එළිය යාළුවෙක් කතා කරද්දී happyද games ගහද්දී films බලද්දී obviously happy ඊට පස්සේ සමහරට unusual විදිහට ඔයා unhappy වෙන දේවල් තියෙනවද unusually ඔයා happy වෙන දේවල් තියෙනවද වෙන මිනිස්සු එක්ක බලද්දී ඒවා very important මොකද ඔයා මිනිස්සෙක් විතර ඔයා කොයි වගේද කියලා තමයි තේරුම් ගන්න අපි help කරන්නේ AIට otherwise එයා දන්නේ do you feel content ඒක ඔයා කොච්චර again සතුටින් ඉන්නවද කියන එක තමයි මෙතන ඒ කලින් එකම තමයි පොඩ්ඩක් repeat කරලා තියෙන්නේ මොකද සමහරට ඔයාට ජීවිතේ ගොඩක් දේවල් නැති වුණාට ඔයා සතුටින් ඉන්න content නෙමෙයි content දෙකේ pronunciation එක වෙනස් content කියන්නේ content creator කියන්නේ content කියන්නේ කොච්චර සතුටුද කියන එක සතුටු කියන එක නෙමෙයි ඒකට වෙන වචනයක් තරම ඇති මට ඒක එන්නේ නැහැ මේ වෙලාවේ. ඉතින් ඔයා මේ වීඩියෝ මේ ටියුටෝරියල් එක බලනවා නම් ඉතින් ගොඩක් විට content
නැති වෙන්න පුළුවන්. නමුත් මම ඒක දැම්මේ සමහරට ඔයාට වෙන ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් නිසා. ඒකයි. anyway මේක again ගොඩක් detail වෙන්න ඕනේ මේ section එක. ඊට පස්සේ අපි යනවා diet section එකට. මේක ලියන්න ලේසි. ඔයාගේ කන බොන දේවල් පැහැදිලිව ලියන්න. breakfast lunch dinner usually මොනවද ගන්නෙ? දැන් මේක නම් මට නම් ලේසි. මොකද මම breakfast එකේ cereal ගන්නෙ, lunch එකට sandwich එකක්, dinner එකට බතුයි chicken curry ඕ මොනාරි සුද්දියක් පුවිල දෙයක් තමයි කන්නේ. ඒ වගේ pattern එකක් routine එකක් තියෙනවා නම් ලේසි. otherwise ඔයාට හිතන විදියට මතක් වෙන විදිහට ලියන්න. ඊට පස්සේ fizzy drinks කිව්වේ sugar drinks, මේ Coca-Cola, Fanta can කරපු drinks තියෙන. අනේ ඒවා තමයි මම මේ fizzy drinks කියලා මෙතන දාලා තියෙන්නේ. ඒව කොච්චර බොනවද කියන එක. මොකද ඒ sugar consumption එකත් බලපානවා ඔයාගේ health එක and therefore ඔයාගේ mental condition එකට. and fast food consumption කිව්වේ දැන් වෙස්ට් එකේ නම් ඉන්නේ සමහර McDonald's වගේ ගොඩක් කනවා නම් pizza වගේ දේවල් කනවා නම් ගොඩක් ඒකත් එච්චරම ලොකු healthy නැහැ. ලංකාවේ ඇත්තටම පාර කඩවල වුණත් එහෙම ලොකුවට unhealthy කියලා නම් මම හිතන්නේ. ඒ කියන්නේ hygienic ප්‍රශ්නයක් තියෙනවා but I don't think health like processed කරපු food කන්නවද කියන එක තමයි මෙතන ගොඩක්ම මම එයාට කියන්න ඕනේ අපේ AI therapist. Okay, finally ඔන්න අපි යනවා history part එකට. history part එක කිව්වේ ඔයාගේ ජීවිතය ගැන. දැන් ඔයා පොඩ්ඩක් ඔයාගේ ජීවිතයේ significant events වෙච්ච විදිහට ඔයාගේ ජීවිතේ කඩන්න ඕනේ. age brackets වලට. 1 ඉඳලා 10. මේක ඇවිල්ලා මේ මගේ එකම තමයි මම මෙතන copy කරේ. age 1 එකේ ඉඳන් age 10 වෙනකම් මම ලංකාවේ මහරගම ඉස්කෝලේ එකේ හිටියේ. ඊට පස්සේ 11 ඉඳන් 16 ශිෂ්‍යත්ව පාසල වෙන ඉස්කෝලේකට ගියා. එතකොට මගේ ජීවිතේ ගොඩක් වෙනස් වුණා. ඉතින් ඒකින්ද තමයි මම මේක බෙදලා තින්නේ 1 to 10 and 11 to 16. ඊට පස්සේ මම 16 to 20 එතනින් නැවතුවා. මොකද ඔයාගේ ජීවිතය අනුව ඔයා එක කඩන්න ඕනේ. මොකද මගේ ජීවිතය අනුව 11 ඉඳන් 16 වෙද්දී මම අලුත් ඉස්කෝලේ නාලන්දේ 5 වසරේ ඉඳන් 7 8 9 වගේ වෙනකන් හිටියා. ඊට පස්සේ 9 දී විතර මගේ ජීවිතේ පොඩක් වෙනස් වුණා. මොකද මම එතකොට ෆිට් වෙලා මට යාළුවෝ ඉන්නවා. ඊට පස්සේ වෙන වෙන දේවල් වුණා. එතකොට ඔයාට එළියෙන් ඉඳන් බලද්දී ඔයාට පේනවා ඒක බ්‍රැකට් කරන්න පුළුවන් ඔයාගේ ජීවිතේ ඔයාට වෙච්ච significant events අනුව. time periods, right? And within one slot එකේ එක time period එක ඔයා පළවෙනියට describe කරන්න ඔයාට කොහොමද ඒ වෙලාවේ ඒ වයස් gap එකේ 11 ඉඳන් 16 වෙනකම් ඔයාට 11 ඉඳන් 16 කිව්ව example එකක් විතරයි මට අනුව හරි. ඒ වෙලේ ඔයාට කොහොමද හිතුනේ ජීවිතේ මොනවද ඔයාට ආස කරපු දේවල් ඔයාගේ challenges අපි ඉස්සරහට ඒක දාන වෙනමම but generally overview එකක් දෙන්න ඕනේ ඒ වෙලාවේ මොකද්ද ඔයාට කොහොමද හිතුනේ. ඊට පස්සේ අපි ඊළඟ section age bracket එකේ 11 ඉඳන් 16 වෙනකන් ඔයාට තිබ්බ ප්‍රශ්න. සමහරට ඔයා යාළුවෝ නැති වෙන්න පුළුවන්, යාළුවෝ බුලි කරන්න පුළුවන්. දැන් මගේ තිබ්බ ලොකු ප්‍රශ්නයක් තමයි පොඩි කාලේ ඉඳන් මිනිස්සු මාව බුලි කරා. මේ මම කොටයි කෙට්ටුයි. anyway ඕක ගැන අපි පස්සේ කතා කරමු. but ඕක ලොකු struggle එකක්. සල්ලි නෑ, ගෙදර ප්‍රශ්න තිබ්බා, තාත්තා බීලා ඉන්නවා, එතන ලොකු ප්‍රශ්න. ඉතින් ඒවත් ගැන අපි ඉස්සර කතා කරමු. ඒ ඔක්කොම struggles මගේ. ඊට පස්සේ achievements උත් ඒ කියන්නේ struggles විතරක් නෙමෙයි ජීවිතේ තියෙන. ඒ කියන්නේ achievements සතුට ගැන දෙබ්බ කාරණාති. පොඩි කාලේ මගේ තිබ්බ එකක් තමයි සරුංගල් අරින්න, සරුංගල් හදන ඒවා මං ආසයි. යාළුවෝ මගේ ගෙදර ළඟම යාළුවෝ දෙන්නෙක් හිටියා. ඒ දෙන්න එක්ක හැමදාම සෙල්ලම් කරා. ඒක ලස්සන මෙමරි එකක්. ඉතින් ඒ වගේ ලස්සන දේවල් මෙතන achievements ලස්සන දේවල්ම විතරක් නෙමෙයි ඔයා ජීවිතේට ළඟා කරගත්තු දේවල්ත් ඔයාගේ උත්සාහයෙන් ඒව තමයි ඉතින් achievements කියන්නේ. ඒවත් සේරම දාන්න. ඊට පස්සේ ඉතින් obviously කලින් කිව්වා වගේ ඒක repeat වෙනවා ඊළඟ age bracket වලට. මේ ටික ඔක්කොම කරාට පස්සේ මේක ඇවිල්ලා ලොකු document එකක් වෙනවා. pages ආවම වශයෙන්ම 10ක් 20ක් වත් වෙනවා. ඊට පස්සේ අපි කරන්නේ අපි ගියා ආය අපේ prompt document එකට ගියොත් මෙන්න මේ පළවෙනියට මේ prompt එකත් එක්ක ඊට පස්සේ enter ගහලා ඔයාගේ අර මේ life history එක copy and paste කරා. ඊට පස්සේ
කොපි and paste කරා මෙතන යටට කොපි කරා ඊට පස්සේ මෙතන යටට paste කරන්න සියලුම ඔයාගේ විස්තර ටික අර ලියපු ටික ඊට පස්සේ ඔන්න ඊට පස්සේ immediately දැන් මෙතන ඔයා කියනෝනේ please analyze my life and provide practical recommendations to improve my life කියලා කියනවා කිව්වට පස්සේ ඔයාට improvements ඔයාට නිකන් පොඩි කතා ටිකක් කියයි but ඒකනේ මේ අපිට අවශ්‍ය ඒක සමහරට useful වෙන්න පුළුවන් but prompt 2 එක ඊට පස්සේන prompts වලින් තමයි අපි ඊට පස්සේ AI එකට දැන් information තියෙනවා අපි ගැන හොඳටම දන්නවා දැන් අපි ඌව guide කරන්න ඕනේ අපිට ඕන විදිහට අපිට අවශ්‍ය විස්තර ටික ලබා ගන්න okay so prompt 2 එක මෙන්න මේ වගේ වෙන්න පුළුවන් ඔයාට දැන් creative වෙන්න පුළුවන් prompting වල again ඔයාට දැන් prompt engineering කියලා මේකට කියන්නේ ඒ ගැන හැබැයි පොඩි idea එකක් තියෙන්න ඕනේ. again ඔයාට මේ ගැන කිසිම දෙයක් තේරෙන්නේ නැත්නම් first time ද මේ ඔක්කොම අහන්නේ chatGPT අහලා නැත්නම් ඔයාලා ඉතින් ගොන් හරකේ. හරි ඉතින් ඉගෙන ගනින් YouTube කරලා ඉගෙන ගනින් කොහොමද ඒක කරන්න කියලා. otherwise අපේ course එකක් බලන්න හැබැයි course එක තාම ඇවිල්ලා නැහැ. හරි. ඉතින් ඒ course එක කරාට පස්සේ ඔයාලා ඉගෙන ගන්න පුළුවන්. මේ prompt 2 එක මෙන්න මේ වගේ. හරි. so ඔයාට දැන් ප්‍රශ්නයක් තියෙනවා. ඔයාට ලොකු ප්‍රශ්නයක් තියෙනවා ඒ ප්‍රශ්නේ ඔයාට මෙතන describe කරනවා I have this නෙමෙයි I have එකට delete කරන්න පුළුවන් I have I'm feeling down lately එහෙම නැත්නම් මගේ ගෙදර work place එකක් මට බෑන්න and I'm feeling really down I'm feeling really sad I'm angry මෙතන ඔන්න අපි describe කරන ඊළඟ එක I'm feeling ඔයාගේ feeling එක ඔයාට කොහොමද feel වෙන්නේ කියලා මෙතන describe කරන්න. again මේ brackets ඇතුලේ තියෙනවා copy and paste කරන්න බෑ. ඒ ඔයාට පොඩි guide එකක් එතන දීලා තියෙනවා. based on information ඒකේ දැන් ඔයාගේ ජීවිතය ගැන සියලුම විස්තර අපි එයාට දීලා තින්නේ AIට. මේ මොහොතේ ඔයාට feel වෙන විදිහත් ඊට පස්සේ මං ඔන්න දැන් අපි AIට කියනවා based on the information the information I provided earlier can you help me solve this problem දැන් මොකද්ද මෙතන වෙන්නේ AIට ඔයාගේ details ටික දුන්නා ඊට පස්සේ AIට ඔයා කිව්වා මේ වෙලාවේ ඔයාට තියෙන ප්‍රශ්නේ right ඔයාට general recommendations ටිකක් කලින් දුන්නා ඒක නෙමෙයි අපිට ඕනේ ප්‍රශ්නයක් ආවම අපි මුත් එක්ක කතා කරලා විසඳ ගන්න එපා ඒක නෙමෙයි මෙතන සම්පූර්ණ මේ AI therapist ගේ game එක අපි හදාගන්නමු එතකොට අපි කියන්න ඕනේ මෙන්න මේ based on information I provided earlier කියන එක very important මොකද මෝ පටලව ගන්නවා ChatGPT right sometimes it's even free version එක 3.5 එක දැන් මම මේක රෙකෝඩ් කරන්නේ July නෙමෙයි June 20th 23 වල හරි මේ විදිහට කියන්න ඕනේ otherwise මෝල් වෙනවා එතකොට මෝ general again generic instructions ඔයාට දුන්නොත් ඔයාට කියන්න පුළුවන් නෑ වැරදි go back and refer to my life history මෙන්න මේ document එකට refer කරන්න එහෙම නැත්නම් මේක sections උනත් ඔයාට දෙන්න පුළුවන් මෙන්න මේක medical history එක refer කරන්න එහෙම නැත්නම් current health lifestyle එක refer කරන්න මම මේ ඔයා කියන ඒවා already කරනවා මට මීට වඩා වෙනස් විදිහේ response එකක් දෙන්න කියලා අපි ඌට කියන්න පුළුවන් හරි anyway මේක ඔයාලට මම කියන එක තේරෙන්නේ නැහැ ඔයා prompt engineering ගැන ලොකුවට දන්නේ නැත්තම් right ඉතින් ඒ දැනුමත් මේකට අවශ්‍යයි මේකෙන් full 100% මේ මූව use කරන්න but ඔයාට ඒ කිසිම දැනුම නැති වුණත් මෙන්න මේ ඒවා use කරලා at least ඔයාට පොඩි දලා idea එකක් ගන්න පුළුවන් ඔයා කොතනද ඉන්නේ ඔයා කොතනද යන්න ඕනි කියලා එහෙම නැත්නම් කරන්න ඕනි මොකක්ද කියලා okay එච්චරයි ඉතින් මේ tutorial එකේ තව පොඩි එකක් thank you ඔයාට ප්‍රශ්න තියෙනවා නම් කරන්න දෙයක් නැහැ